ඔබට පිළිවෙල මේ අවස්ථාවේ මේ item ටික ගැන right දකුණු පළාත් කෘෂිකර්ම අමාත්‍යාංශයේ සංවිධානයේ මේ තියෙන්නේ මොකක්ද ප්‍රෝටීන් මේක පොඩි බබාලට එහෙම දෙනවා නම් ගොඩක් හොඳයි. එතකොට මේක අපිට ඒක විදියට හදාගෙන බොන්නත් පුළුවන්. කැඳ ඒක විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. right කියනවා මේක නිල් කටරොඩු මල්. මේක රූපලා වන්නේ දේවල් වල කාන්තාවන් ඉස්සරින් එහෙම ගොඩක් භාවිතා කරලා තියෙනවා. සමහර හැපත් දෙන්න. එතකොට කොණ්ඩේ යනවට එතකොට මිග්‍රේන් වලට එහෙම ගොඩක් හොඳයි කියලා කියනවා. පොඩි බබාලට එහෙම කෑම කන්න නැති බබාලට කෑම වර්ණකයක් විදියට භාවිතා කරන්න පෝෂණය ඇති වගේම වර්ණකයක් විදියට තියෙනකොටත් පොඩි බබාලා විවිධ වර්ණ වලට ආසයිනේ. එතකොට මේකෙන් විවිධ ඉන්දියාප්ප ආප්ප පිට්ටු වගේ කෑම හදලි වෙලා එහෙම ගන්න පුළුවන්. right එතකොට මේ තියෙන්නේ යකිනාරම් පානය. මේක ගොඩක් සෙම රෝග වලට, පැටලිව් වලට, එතකොට හන්දිපත් වේදනා වලට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔළුවේ කැක්කුම අධිකව තියෙන අයට මේකේ පවුඩර් ටිකක් දාලා හිමාලය අල්ලලා මේ හිමාලය අල්ලන්න පුළුවන්. සක්කාල ඔළුවේ කැක්කුම අඩු වෙනවා. ඒ වගේම මේක කැඳ විදියට හදා ගන්නත් පුළුවන්. ඒකත් විදියට ගන්නත් පුළුවන්. කරපිංච පානය. කරපිංච ගැන නම් ලොකුවට විස්තරයක් කියන්න ඕනේ නැහැ. හැමෝම දන්නවනේ මේක. එළවලු වලට රසකාරකයක් විදිහට භාවිත කරන්න පුළුවන්. සාමාන්‍ය කරපිංච කොළ දාන විදියටම මේකෙන් පවුඩර් චුට්ටක් එළවලු වලට දාලා ගන්න පුළුවන්. මේක කැඳ විදියට තේකක් විදියට භාවිත කරන්න පුළුවන්. මේ තියෙනවා කුරුඳු එක. කුරුඳු පානේ මේකත් අපිට එදිනදා වෙන ව්‍යංජන වලට දා ගන්න පුළුවන්. තේකක් විදියට පානේ කරන්න. पेमेंटेशन में पैसे भी मिली है उन्होंने पैक करके रखेंगे